කන්න. ආපෝ අන්හෙල්දි කෑම. ඔයා හදන්නේ මේව කවලා මාව ලෙඩ කරන්නද? අනේ මේ මට නම් එපා. ඔයාට ඕන නම් කන්න. ආ එපාද? හරි හරි ඉතින් එහෙනම් මම දෙකම කන්නම්. අනේ මේ ඔයා නම් හරි නරකයි අනේ. මට දෙන්නෙත් නැතුව තනියෙන් කනවා නේද? ඔයා හරි නරකයි. ඇයි මං දැන් දෙන්න ඇහුවේ? හරි හරි අම්මේ. අපි වීකෙන්ඩ් එකේවත් එන්න try කරන්නම්කෝ. බබා මං ෂොපින් යනවා ඔයා එනවද යන්න? ෂොපින්? ඔයා මට බෑ අනේ. හරි, හරි. ඔයා යන්න. හරි මං යනවා එහෙනම් ඈ. මෙයා ෂොපින් අනික තනියම? හෙලෝ අම්මේ මං ඔයාට ගන්නම්. එක්කෝ අපරාධ අනේ මටත් යන්න එන්නම් කියලා කියන්න තිබ්බේ. A few moments later. මේ මොකද්ද මේ? ෆෝන් එක? වාව්. ඔයා ඕක අන්බොක්ස් කළාද? අනේ ඔව් මේ ෆෝන් එක හරිම ලස්සනයි. හරි හරි ඉන්නකෝ. ප්‍රීමියම් ඩිසයින් ක්වොලිටි එකක් තියෙන්නේ. ඔව් ඔව් බලන්නකෝ පිටිපස්සේ තියෙන මැට්‍රික්ස් ඩිස්ප්ලේ එක. අනේ හරිම කියුට්. මේ ෆෝන් එක මාර ස්මූත් නේද? ඔව් ඔව් ඕකේ 144 Hz display එකක් තියෙන්නේ. 256 GB storage එකක් 8 GB RAM එකක් තියෙන සුපිරි ෆෝන් එකක් ඕක. මේකේ කැම් එක හොඳයිද? ආ නෑ නෑ ඕකේ කැම් එක නම් එච්චර හොඳ නෑ. අනේ මේ අනේ බොරු. මේ තියෙන ෂෝක් එකට කැම් එක. මේ අනේ මගේ ෆොටෝස් ටිකක් ගහමුකෝ. යංකෝ යංකෝ. අයියෝ හරි හරි. මේ ෆෝන් එකේ තියෙන්නේ 50 megapixel cam එකක්. ඒ වගේම 4K 30 shoot කරන්නත් පුළුවන්. අම්මෝ එහෙනම් ඉක්මනට බැටරි ඩ්‍රොප් වෙනවා ඇති නේද? නෑ නෑ මේකේ මිලි ඇම්පියර් 6500ක බැටරි එකක් තියෙන්නේ. Infinix Note 60 Pro එක කියලා කියන්නේ 5G phone එකක්. eSIM use කරන්නත් පුළුවන්. අනේ ෂෝයි මේක ලස්සන ෆෝන් එකක්. හරි නරකයි. එයාට විතරක් අරගෙන. නෑ නෑ මේක මට නෙවෙයි මේක ඔයාට. මට? අනේ ඒත් එතකොට ඔයාට එකක්? මං බැලුන්.lk එකෙන් එකක් ගන්නම්. දැන් බැලුන්.lk එකෙන් Infinix 60 Pro ගෙවන්න ගන්නත් පුළුවන්. අනේ ෂෝයි යන් යන් තව ෆොටෝස් ටිකක් ගමු. යන් යන් එන්නකෝ. අයියෝ අනේ.